විවාහ මංගල්‍යයේ ඉවර වෙලා හරියටම දවස් 5යි. මංගල සාදයේ අලංකාර සැරසිලිවත් තවම අයින් කරලා නැහැ. ගෙදර හැම තැනම තවමත් තියෙන්නේ ඒ සතුටු සිනා හඬවල්. අන්න ඒ වෙලාවේ ඔබේ නිවසට කොරිය සේවාවකින් පාර්සලයක් එනවා. ඒක උඩ ගහලා තියෙන්නේ විවාහ මංගල තෑග්ගක්. එහෙමත් නැත්නම් වෙඩින් ගිෆ්ට් එකක් කියලා. මංගල උත්සවයට එන්න බැරි වුණු හිතවතෙක් එවපු ලස්සන තෑග්ගක් කියලා හිතලා ඔබ ඉතාම ආසාාවෙන් ඔබේ බිරිඳ සහ ආච්චි අම්මා ඉස්සරහා ඒ තෑගි පෙට්ටිය අරින්න හදනවා. ඒ පෙට්ටිය වටේ ඔතලා තියෙන නූල් පොට අල්ලලා එක පාරටම අදිනවා විතරයි. මුළු පලාතම දෙදරුම් කකා මහා පිහිසුණු පිපිරීමක් සිද්ධ වෙනවා. තමන් පණ ඇරලා ආදරය කරපු අලුත් මනාලයා එතනම ලේවිලක් මැද අවසන් හුස්ම හෙලද්දී 85 හැවිරිදි ආච්චි අම්මා මරණාසන්නව ඇඳ වැටෙනවා. මීට දින 5කට කලින් ලස්සනට මනාලියක් වුණු ඒ අහිංසක කෙල්ල සිරුරෙන් 40%ක්ම පිච්චිලා මර ලතෝනි දෙනවා. හැමෝම හිතුවේ මේක අලුත් මනාලියාව ඉලක්ක කරලා කරපු මිනීමැරුමක් කියලා. හැබැයි මිනීමරු වගේ සැබෑ ඉලක්කය වුණේ වෙනත් කෙනෙක්. මේ වෙනුවෙන් බිලි වුණේ කිසිම වරදක් නැති අහිංසක මිනිස්සු දෙන්නෙක්. මේක චිත්‍රපටියක පිටපතක් නෙවෙයි. 2018 අවුරුද්දේ ඉන්දියාවේ ඔඩිෂා ප්‍රාන්තයම බීතියෙන් මුසපත් කරපු ඇත්තම ඇත්ත ස්ටෝරි එකක්. ඉතින් අද අපි ගේන්නේ ඉන්දියාවේ සිද්ධ වුණු බිහිසුණුම සහ සූක්ෂමම අපරාධයක් වුණු ඔඩිෂා පාසල් බෝම්බ ඝාතනය ගැන. ඉතින් වීඩියෝ විස්සරට යන්න කලින් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. අපි කතාවේ මුලට ගිහින් බලමු. ඉන්දියාවේ ඔඩිෂා ප්‍රාන්තයේ බලන්ගීර් දිස්ත්‍රික්කයේ තියෙනවා පට්නගර් කියලා ලස්සන සාමකාමී නගරයක්. මේ නගරේ බහුරා කියන ප්‍රදේශයේ ජීවත් වුණා ඉතාම වැදගත් උගත් වගේම සමාජයේ ඉහළ පිළිගැනීමක් තිබුණ පවුලක්. ඒ තමයි සහු පවුල. ඒ පවුලේ ප්‍රධානියා වුණේ රවීන්ද්‍ර කුමාර් සහු. ඔහු සාමාන්‍ය කෙනෙක් නෙවෙයි. පට්නගර් වල තියෙන ජවහල්ලාල් නේරු විද්‍යාලයේ සත්ව විද්‍යාව පිළිබඳ ඉතාම දක්ෂ මහාචාර්යවරයෙක්. එහෙමත් නැත්නම් ප්‍රධාන ගුරුවරයෙක්. ඔහුගේ බිරිඳ තමයි සංයුක්තා සහු. ඇයත් ඉතාම උගත් කාන්තාවක්. ඇය පට්නගර්වලම තියෙන ජෝති විකාස් කනිෂ්ඨ විද්‍යාලයේ විදුහල්පතිනිය විදියටයි වැඩ කළේ. මේ දෙන්නට දරුවන් දෙදෙනෙක් හිටියා. වැඩිමහල් පුතා තමයි සෞම්‍ය ශේකර් සහු. සෞම්‍ය කියන්නේ මාරම බුද්ධිමත් කඩිසර තරුණෙක්. ඔහු ඉංජිනේරු උපාධිය අවසන් කරලා බැංගලෝර් නගරයේ තියෙන ඉතාම ප්‍රසිද්ධ ජපන් ඉලෙක්ට්‍රොනික් සමාගමක උසස් රැකියාවක් කළා. ඔවුන්ගේ දියණිය විදේශගත වෙලා කසකස්ථානයේ වෛද්‍ය විද්‍යාව හදාරමින් සිටි ශිෂ්‍යාවක්. මේ පවුලේ වයස්ගතම සමාජිකයා වුණේ රවීන්ද්‍රගේ ආදරණීය මව. ඒ කියන්නේ සෞම්‍යගේ ආච්චි අම්මා වුණු 85 හැවිරිදි ජයමානි සහු. සහු පවුලට කිසිම ආර්ථික ප්‍රශ්නයක් තිබුණේ නැහැ. සල්ලි වලින් වගේම ගෞරවයෙන් ඔවුන් උපරිම මට්ටමක හිටිය. ඔවුන්ගේ ජීවිතේ තවත් ලස්සන කරගන්න ඔවුන් අවුරුදු 2ක් තිස්සේ මාරම මහන්සියෙන් තමන්ගේ කියලා අලුත් සුපිරි නිවසක් හැදුවා. 2018 අවුරුද්දේ පෙබරවාරි මාසයේදී ඔවුන් ඉතාම සතුටින් මේ අලුත් නිවසේ පදිංචියට ආවා. හරියටම ඒ කාලයේදීම තමයි ඔවුන්ගේ පවුලට තවත් ලොකු සතුටක් ළඟා වුණේ. ඒ තමයි පුතා සෞම්‍ය ශේකර්ගේ විවාහය. සෞම්‍ය විවාහ වෙන්න තීරණය කළා හිටියේ රිමාරාණි සහු කියන ඉතාම ලස්සන ගුණගරුක තරණයක් එක්ක. 2018 පෙබරවාරි 18 වෙනිදා මුළු පලාතම මවිත කරවන තරම් ඉතාම අලංකාර මංගල උත්සවයක් පවත්වලා සෞම්‍ය සහ රිමා විවාහ වුණා. මංගල උත්සවෙන් පස්සේ පෙබරවාරි 20 වෙනිදා ඔවුන්ගේ අලුත් නිවසේ විශාල මංගල සාදයක් පැවතුණා. ඒකට 100 ගණනක නෑදෑයෝ ප්‍රභූවරු සහ යාළුවෝ ආවා. හැමෝම මේ අලුත් යුවලට සුබ පැතුවා. තෑගි භෝග දුන්නා. මුළු නිවසම සතුටින් ආලෝකෙන් පිරලා ඉදිරිලා තිබුණේ. මංගල සාදේ ඉවරුණාට පස්සේ පෙබරවාරි 21 වෙනිදා ඉඳන් ගෙදර ආපු නෑයෝ හෙමින් තමන්ගේ ගම්බිම් බලා යන්න පිටත් වුණා. ගෙදර තිබුණු කලබලකාරී ගතිය ටිකක් අඩු වෙලා නිශ්ශබ්දතාවයක් ඇති වෙන්න ගත්තා. සෞම්‍යගේ සහෝදරිය, ඒ කියන්නේ කසකස්ථානයේ ඉගෙන ගන්න දුව තමන්ගේ අයියාගේ වෙඩින් එකට ආවේ දවස් කිහිපයක කෙටි නිවාඩුවකට විතරයි. ඇයට ආයෙත් තමන්ගේ අධ්‍යාපන වැඩවලට
යන්න සිත වුණා. පෙබරවාරි 22 පාන්දරම පවුලේ පියා වුණු රවීන්ද්‍ර කුමාර් තමන්ගේ දියණියවත් එක්කගෙන දිල්ලි නගරයට යන්න පිටත් වුණා. මොකද ඇයව දිල්ලි ජාත්‍යන්තර ගුවන්තොටුපලින් කසකස්ථානය බලා යන්න ගුවන්යානයට නැගීමට තිබුණා. ඔවුන් දෙදෙනා ගෙදරින් පිටත් වුණාට පස්සේ ඒ මහා මන්දිරය ඉතුරු වුණේ 4 දෙනෙක් විතරයි. ඒ තමයි මව සංයුක්තා, පුතා සෞම්‍ය, අලුත් මනාලිය රිමා සහ ආච්චි අම්මා ජයමානි. පෙබරවාරි 23 වෙනිදා උදේ 10ට විතර මව සංයුක්තා සහු තමන්ගේ රාජකාරී වැඩ වෙනුවෙන් විද්‍යාලයට යන්න පිටත් වුණා. දැන් ගෙදර ඉන්නේ 3 දෙනෙක් විතරයි. සෞම්‍ය කාමරයට වෙලා වැඩක් කරමින් හිටියා. අලුත් මනාලිය රිමා දවල් කෑම උයන්න කුස්සියට ගියා. ආච්චි අම්මා සාලේ විවේක ගනිමින් හිටිය. ඔහොම වෙලා ගත වෙලා දවල් 3:30 විතර වෙද්දි එකපාරම ගෙදර ප්‍රධාන දොරටුව, ඒ කියන්නේ ඉස්සරහ දොරෙන් කවුරු හරි තට්ටු කරන ශබ්දයක් ඇහුණා. සෞම්‍ය කාමරයෙන් එළියට ඇවිත් දොර ඇරලා බැලුවා. දොරකට හිටියේ කුරිය සේවාවක බෙදා හරින්නෙක්. ඔහු ඇවිත් හිටියේ ස්කයිකින් කුරිය කියන ප්‍රසිද්ධ කුරියා ආයතනයෙන්. ඔහුගේ අතේ සෑහෙන ලොකු බර පෙට්ටියක් තිබුණා. ඔහු සෞම්‍යගෙන් ඇහුවා, ඔබද සෞම්‍ය ශේඛර් සහෝ කියන්නේ? සෞම්‍ය ඔව් කිව්වට පස්සේ ඒ පාර්සලේ සෞම්‍යයට බාර දීලා අත්සනක් අරගෙන කුරිය යන්න ගියා. සෞම්‍ය මේ පෙට්ටියත් අරගෙන කෙලින්ම ගිය කුස්සියට. ඔහු ඒ පෙට්ටියේ ගහලා තිබුණු ලේබල් එක බැලුවා. ඒක එවන්නාගේ නම විදියට ගහලා තිබුණේ එස්.කේ. සින්හා. එවපු ලිපිනිය විදියට තිබුණේ රායිපූර් කියන නගරේ. රායිපූර් කියන්නේ ඔවුන් හිටපු තැන ඉඳන් කිලෝමීටර් 230ක් විතර ඈතින් තියෙන වෙනත් ප්‍රාන්තයක අගනුවරක්. සෞම්‍ය මේ නම දැකලා මාර විදියට පුදුම වුණා. ඔහු කුස්සියේ උයමින් හිටපු රිමාට මේක පෙන්නලා මෙහෙම කිව්වා. රිමා බලන්නකෝ, රායිපූර් වලින් කවුද එස්.කේ. සින්හා කියලා කෙනෙක් අපිට පාසලයක් කියවල. හැබැයි මම මෙහෙම කෙනෙක්ව අඳුරන්නේ නැහැනේ. රිමාත් කල්පනා කරලා කිව්වා ඇයත් ඒ වගේ කෙනෙක්ව අඳුරන්නේ නැහැ කියලා. හැබැයි ඒ පෙට්ටිය උඩට ලස්සනට ස්ටිකර් එකක් ගහලා තිබුණා. ගිෆ්ට් කියලා. මේ නිසා සෞම්‍ය හිතුවා මේක අපේ වෙඩින් එකට එවපු ගිෆ්ට් එකක් වෙන්න ඇති. සමහර විට මගේ බැංගලෝර් වල ඉන්න යාළුවෙක්ගේ කවුරු හරි වෙන්න ඇති. නැත්නම් වෙඩින් එකට එන්න බැරි වුණු කෙනෙක් වෙන්න ඇති කියලා. ඔය අතරේ සාලේ හිටපු ආච්චි අම්මා ජයමානිත් කුස්සියට ආවා අලුත් මනාල යුවලට ලැබුණු තෑග්ග මොකක්ද කියලා බලාගෙන තියෙන ආසාවට. මුළු පවුලම මාරම සතුටින් කුතුහලයෙන් කුස්සියේ මේ පෙට්ටිය වටා එකතු වුණා. සෞම්‍ය පෙට්ටිය උඩ තිබුණු ඇසුරුම් දවටන ගලවන්න පටන් ගත්තා. ඒ පෙට්ටිය ඇතුලේ ඊටාම සූක්ෂම ලෙස සකස් කරපු නූල් පද්ධතියක් තිබුණා. සෞම්‍ය පෙට්ටිය අරින්න හිතලා ඒ තිබුණු එක ප්‍රධාන නූල් පොටක් අල්ලලා තදින් ඉස්සරහට ඇද්දා විතරයි. මුළු පලාතම හෙල්ලෙන තරම් මහා බිහිසුණු දරුණු පිපිරීමක් කුස්සිය ඇතුළේ සිද්ධ වුණා. එක සාමාන්‍ය බෝම්බයක් නෙවෙයි. ඊටාම ඉහළ තාක්ෂණයෙන් හදපු මාරාන්තික බෝම්බයක්. පිපිරීමේ වේගය සහ සැර කොච්චරද කියනවා නම් කුස්සියේ තිබුණු වීදුරු ජනෙල් දොරවල් ඔක්කොම කුඩු පට්ටම් වෙලා විසි වුණා. කුස්සියේ බිත්ති කළු පාට වුණා. ඒ මාරාන්තික බෝම්බ පෙට්ටිය අතේ තියාගෙන හිටපු සෞම්‍ය සහ ඒ අසලම නැමී බලා සිටි 85 හැවිරිදි ආච්චි අම්මා සිරුර පුරාම දරුණු ලෙස පිලිසුම් තුවාල ලබා ලේවිලක් මැද එතනම සිහි නැතිව ඇද වැටුණා. රිමා ඒ වෙලාවේ සෞම්‍යයට වඩා අඩි කිහිපයක් ඈතින් හිටපු නිසා ඇගේ ඇඟට කෙලින්ම බෝම්බේ ප්‍රධාන සැර වැදුනේ නැහැ. හැබැයි ඇගේ ඇඟත් දරුණු ලෙස පිච්චෙලා ඇයත් බිමට ඇද වැටුණා. මුළු කුස්සියම දුමෙන් සහ ලේවලින් පිරලා තිබුණේ. රිමා දැඩි වේදනාවෙන් මරලතෝනි දුන්නා. ඇය තමන්ගේ අවසාන පණ ටික එකතු කරගෙන බිම දිගේ බඩකාගෙන කාමරයට ගියා. කාමරේ තිබුණු ෆෝන් එක අරගෙන තමන්ගේ නැන්දම්මා, ඒ කියන්නේ සංයුක්තා සහෝට කෝල් එකක් ගන්න ඇය උත්සාහ කළා. හැබැයි ඇයට නම්බර් එක ඩයල් කරගන්න ලැබුණේ නැහැ. දැඩි වේදනාවක් සහ ලේ වහනය වීම නිසා ඇයත් එතනම සිහි නැතිව බිම ඇද වැටුණා. මේ මහා පිපිරුම් ශබ්දය ඇහිලා අසල්වැසියෝ මාර විදියට බය වුණා. ඔවුන් හිතුවේ කුස්සියේ ගෑස් සිලින්ඩරේ පිපුරුණා කියලා. හැබැයි හැමෝම කලබලයෙන් සහෝ පවුලේ ගෙදරට දුවගෙනාවා. ගෙට ඇතුළු වුණු ඔවුන් දැකපු දර්ශනයෙන් ඔවුන්ගේ ඇඟ කිලිපොලා ගියා. කුස්සිය සම්පූර්ණයෙන්ම විනාශ වෙලා සෞම්‍ය ආච්චි අම්මා සහ රීමා ලේවිලක් මැද පිලිස්සුණු තුවාලයක වැතිරිලා ඉන්නවා. හැබැයි පුදුමය කියන්නේ කුස්සියේ තිබුණු ගෑස් සිලින්ඩරයට කිසිම හානියක් වෙලා තිබුණේ නැහැ. ඒක නිරුපද්‍රිතව තිබුණා.
මිනිස්සුන්ට හිතාගන්න බැරි වුණා මොකක්ද මේ උනේ කියලා. වහාම ක්‍රියාත්මක වුණු අසල්වැසියන්ගෙන් එක්කෙනෙක් පොලිසියට කතා කළා. තවත් කෙනෙක් ඇම්බියුලන්ස් එකක් කැඳෙව්වා. තවත් කෙනෙක් විද්‍යාලයේ සිටි මව සංයුක්තාට මේ බිහිසුණු ආරංචිය කියනවා. විනාඩි කීපයකින් ඇම්බියුලන්ස් එක ආවා. අසල්වැසියන්ගේ උදව්වෙන් මේ 3 දෙනාම වහාම බලන්ගීර් දිස්ත්‍රික් ප්‍රධාන රෝහලට අරන් ගියා. හැබැයි මගදී මාරයා ක්‍රියාත්මක වුණා. 85 හැවිරිදි වයස්ගත ආච්චි අම්මා ජයමානි සහෝ රෝහලට යන මගදීම ජීවිතක්ෂයට පත් වුණා. වෛද්‍යවරුන් ඇයව පරීක්ෂා කරලා බලලා ඇය මිය ගිහින් කියලා තහවුරු කරා. සෞම්‍ය සහ රිමාගේ තත්ත්වය ඉතාම බරපතල නිසා වෛද්‍යවරුන් ඔවුන්ට මූලික ප්‍රතිකාර දීලා වහාම බර්ලා ප්‍රදේශයේ තියෙන VSS වෛද්‍ය විද්‍යාල රෝහලට මාරු කරලා යවුවා. නමුත් දෛවය මාරම අනුකම්පා විරහිත වුණා. බර්ලා රෝහලට ඇතුළු කරද්දීම වෛද්‍යවරුන් ප්‍රකාශ කළේ සෞම්‍යශේක සහෝ ඒ වන විටත් මියගොස් සිටි පවයි. මංගල සිරිත ඉවර වෙලා දවස් 5න් ඒ අහිංසක බුද්ධිමත් තරුණයා සදහටම මෙලොව හැරගියා. රිමාව වහාම කටක් නගරේ තියෙන SCB රෝහලට ඇතුළත් කළා. දැඩි සත්කාර ප්‍රතිකාර සඳහා. මේ පිපිරීමෙන් සෞම්‍ය සහ ආච්චි අම්මා දෙන්නම මේගේ ඔවුන් බෝම්බ පෙට්ටියට ඉතාම ළඟින් හිටපු නිසා. ඔවුන්ගේ සිරුරු වලින් 90%කට වඩා සම්පූර්ණයෙන්ම පිච්චිලා තිබුණා. රිමාගේ සිරුරෙන් 40%ක් පිච්චිලා තිබුණා. ඇගේ මොහොන පපුව බඩ වගේම අත් දරුණු විදිහට පිච්චිලා තිබුණා. වාසනාවකට ඇගේ ඇතුලේ කොටස් වලට හානියක් වෙලා තිබුණේ නැහැ. ඇගේ ජීවිතේ බේරුණා. දවස් 5කට කලින් මංගල සිරියාවෙන් බැබළුණුවේ ගෙදර දැන් හෙන්නේ මරණ විලාප විතරයි. මේ අද්භූත මිනීමැරුම ගැන ආරංචිනු වහාම පට්නග පොලිසියේ උසස් නිලධාරීන් කණ්ඩායමක් සහු පවුලේ නිවසට ආවා. මුලින්ම පොලිසියත් හිතුවේ මේක ගෑස් සිලින්ඩරයක් පිපිරීමක් කියලා. හැබැයි කුස්සිය පරීක්ෂා කරනකොට සිලින්ඩරේ හොඳට තියෙනවා දැකලා පොලිසිය හොල්මන් වුණා. ඇත්තම හේතුව හොයන්න පොලිසිය වහාම බෝම්බ නිෂ්ක්‍රීය අංශය සහ ප්‍රදේශයේ අධිකරණ වෛද්‍ය විද්‍යා කණ්ඩායම කැඳෙව්වා. කුස්සියට ඇතුළුවුණු විකස බෝම්බ අංශයට දැඩි වෙඩි බෙහෙත් සහ පුපුරණ ද්‍රව්‍ය ගඳක් දැනුණා. ඔවුන් තහවුරු කරා මේක මාරාන්තික පාසල් බෝම්බයක් කියලා. ෆොරන්සික් කණ්ඩායම විසින් පිපුරුණු බෝම්බේ කොටස් වය කෑලි සහ රසායන ද්‍රව්‍ය සාම්පල් විමර්ශනය සඳහා එකතු කරගත්තා. පොලිසිය ඉස්සරහා තිබුණු ලොකුම ප්‍රශ්නය තමයි මේ බෝම්බය ගෙදරට ආවේ කොහොමද? කවුද මේක එව්වේ? පොලිසිය මව සංයුක්තාගෙන් පියා රවීන්ද්‍රගෙන් සහ අසල්වැසියන්ගෙන් දිගින් දිගටම ප්‍රශ්න කළා. හැබැයි කාටවත් කිසිම තොරතුරක් හම්බුනේ නැහැ. සහු පවුල කියන්නේ කා එක්කවත් රණ්ඩු වෙන පවුලක් නෙවෙයි. මේ සිද්ධිය සැබෑ සාක්ෂිකරුවන් උණු 3 දෙනාගෙන් 2 දෙනෙක්ම මිය ගිහින්. ඉතිරි වුණු එකම කෙනා උණු රිමා රෝහලේ මරණයත් එක්ක සටන් කරමින් හිටපු නිසා ඇගේ කට උත්තරයක් ගන්න පොලිසියට හැකියාවක් තිබුණේ නැහැ. පොලිසියට සිද්ධ වුණා රිමා සුව වෙනකන් ඉවසීමෙන් බලාගෙන ඉන්න. හරියටම සතියකට විතර පස්සේ මාර්තු 3 වෙනිදා රිමාගේ සෞඛ්‍ය තත්ත්වය ටිකක් යහපත් වුණා. පොලිසිය වහාම රෝහලට ගිහින් ඇගෙන් කට උත්තරයක් ගත්තා. රිමා ඉතාම අමාරුවෙන් පොලිසියට කිව්වා ඒක ආවේ ස්කයිකෙන් කුරිය එකෙන්. ඒක එවලා තිබුණේ රායිපූර්වල ඉන්න SK සින්හා කියලා කෙනෙක්. ඒක උඩ ගිෆ්ට් කියලා ගහලා තිබුණා කියලා. මේ ප්‍රකාශයත් එක්ක පොලිසියට ලොකු හෝඩුවාවක් ලැබුණා. මේ මාරාන්තික පාර්සල් බෝම්බ කතාව මාධ්‍ය මගින් රටපුර ප්‍රචාරය වෙන්න ගත්තා. මුළු ඉන්දියාවම මේ ක්‍රමය දැකලා මාරම තැතිගැන්මකට පත් වුණා. මොකද ලංකාවේ වගේම ඉන්දියාවෙත් කොරිය එකකින් බෝම්බයක් එවලා මිනිස්සු මරපු මෙවැනි සූක්ෂම අපරාධයක් මීට කලින් අහන්න ලැබිලා තිබුණේ නැහැ. මිනිස්සු Tamanගේ ගෙවල් වලට එන සාමාන්‍ය පාර්සල් අල්ලන්නත් බය වුණා. හැබැයි මේ අතරේ මාධ්‍ය මගින් ලොකු වැරද්දක් සිද්ධ වුණා. පොලිසියෙන් මාධ්‍යයට තොරතුරු ලබා දෙද්දී සිද්ධ වුණු පොඩි පටලවිල්ලක් නිසා මාධ්‍ය විසින් ප්‍රකාශ කළා මේ බෝම්බේ එවපු කෙනාගේ නම RK ශර්ම කියලා. හැබැයි සැබෑ පෙට්ටියේ ගහලා තිබුණේ SK සින්හා කියලා. පොලිසිය මේ වැරද්ද නිවැරදි කරන්න ගියේ නැහැ. ඔවුන් ඒක රහසක් විදිහට තියාගත්තා. මොකද ඔවුන් දැනගෙන හිටියේ නැහැ මේ පොඩි වැරද්ද තමයි අනාගතයේ මිනුයි මරුවාව කොටු කරගන්න තියෙන ලොකුම උගල වෙන්නේ කියලා. පොලිසිය වහාම ක්‍රියාත්මක වෙලා කොරිය වාර්තා පරීක්ෂා කළා. ඔවුන්ට පෙනුණා මේ පාර්සලේ පෙබරවාරි 15 වෙනිදා රායිපූර්වලින් බුක් කරලා තියෙනවා කියලා. ඒකේ බර කිලෝග්‍රෑම් 2.1ක් විදිහට සටහන් වෙලා තිබුණා. පෙට්ටියේ තිබුණු එවන්නාගේ නම සහ ලිපිනය පරීක්ෂා කරද්දී තේරුණා ඒව ඔක්කොම ව්‍යාජ ඒවා කියලා.
පට්නග පොලිසියේ විශේෂ විමර්ශන කණ්ඩායමක් කෙලින්ම ගියා චත්තිස්ගා ප්‍රාන්තයේ අගනුවර වුණු රායිපෝර්වලට. ඔවුන් මේ පාර්සලේ බුක්කරපු ස්කයිකින් කොරිය ආයතනයට ගියා. පොලිසිය හිතුවේ එතන තියෙන CCTV කැමරා දර්ශන පරීක්ෂා කරලා බෝම්බේ එවපු පුද්ගලයාව ලෙහෙසියෙන්ම හොයාගන්න පුළුවන් වෙයි කියලා. හැබැයි ඔවුන් එතනට යද්දි මාරම අවාසනාවන්ත දෙයක් සිද්ධ වුණා. ඒ කොරිය ඔෆිස් එක ඇතුලේ කිසිම CCTV කැමරාවක් සවි කරලා තිබුණේ නැහැ. පොලිසිය ආයමත් අතරමං වුණා. කිසිම හෝඩුවාවක් නැතුව විමර්ශන නතර වුණ. ඔය අතරේ පොලිසිය සෞම්‍ය සහ රිමාගේ පැරණි තොරතුරු හාරලා අවුස්සන්න ගත්තා. එතනදී ඔවුන්ට මාරම වැදගත් රහසක් හෙළි වුණා. විවාහයට මාස 8කට විතර කලින් සෞම්‍ය බැංගලෝර්වල වැඩ කරන කාලේ ඔහුට එකපාරටම අඳුරන්නේ නැති නම්බර් එකකින් දුරකථන ඇමතුමක් ඇවිත් තිබුණා. ඒ වෙලාවේ සෞම්‍ය හිටියේ රිමා එක්ක ෆෝන් එකෙන් කතා කර කර. සෞම්‍ය රිමාව හෝල්ඩ් එකේ තියලා මේ අඳුරන්නේ නැති ඇමතුමට උත්තර දීලා තියෙනවා. එහා පැත්තෙන් කතා කරපු තරුණයා සෞම්‍යයට මාර විදිහට තර්ජනය කරලා තියෙනවා. ඔහු කිව්වලු උඹ රිමාව කසාද බඳින්න ලෑස්ති වෙන්න එපා. උඹ ඒක කළොත් උඹට විඳින්න වෙන්නේ මාරම භයානක විපාක. ඒ නිසා ඒ කෙල්ලගෙන් ඈත්වයන් කියලා. සෞම්‍ය මේ ගැන වහාම රිමාට කියනවා. හැබැයි රිමා කියලා තියෙනවා ඇය එහෙම කෙනෙක් ගැන කිසිම දෙයක් දන්නේ නැහැ කියලා. ඉන්පස්සේ වෙනත් කිසිම තර්ජනයක් ආවේ නැති නිසා මේ දෙන එක සාමාන්‍ය විහිළුවක් කියලා හිතලා අමතක කරලා දාලා විවාහ වුණා. පොලිසිය වහාම මේ දුරකථන අංකය හොයාගෙන විමර්ශන කළා. ඔවුන් ඒ පුද්ගලයාව අත්අඩංගුවට ගත්තා. ඔහු රිමාට රහසින් ආදරය කරපු රිමා වෙන කෙනෙක් බඳිනවට අකමැති වුණු ඇගේ ගමේම තරුණෙක්. පොලිසිය ඔහුකින් දැඩි ලෙස ප්‍රශ්න කළා. ඔහු පිළිගත්තා තමන් සෞම්‍යයට ෆෝන් එකෙන් තර්ජනය කරපු බව. හැබැයි ඔහු දිවුරලා කිව්වා තමන් මේ බෝම්බ සිද්ධිය ගැන කිසිම දෙයක් දන්නේ නැහැ කියලා. පොලිසිය ඔහුව ලයි ඩිටෙක්ටර් ටෙස්ට් එහෙමත් නැත්නම් බොරු සෙවීමේ පරීක්ෂණයකට භාජනය කළා. හැබැයි ඒ පරීක්ෂණයෙන් තහවුරුණා ඔහු කියන්නේ ඇත්තක් කියලා. ඔහු බෝම්බ එවලා නැහැ. පොලිසියට ඔහුව නිදහස් කරන්න සිද්ධ වුණා. පොලිසිය ආයෙත් බිඳුවටම වැටුණා. දැන් පොලිසිය හිතන්න ගත්තා මේක සාමාන්‍ය කෙනෙක් කරපු දෙයක් නෙවෙයි. මේක කොලියට මිනිමරණ වෘත්තීය මිනිමරුවෙක් ලවා කරපු වැඩක් කියලා. මොකද මෙච්චර සූක්ෂම ලෙස කොරිය එකකින් බෝම්බයක් හදලා එවන්න සාමාන්‍ය මිනිහෙක්ට බැහැ. පොලිසිය මේ මතය ඔස්සේ නගර 4ක විමර්ශනය කළා. පොලිස් නිලධාරීන් 24 දෙනෙක් එකතු වෙලා පුද්ගලයන් 100කට වඩා ප්‍රශ්න කළා. සෞම්‍ය සහ රිමාගේ ලැප්ටොප්, ෆෝන් රෙකෝඩ්ස් දහස් ගණන් පරීක්ෂා කළා. හැබැයි කිසිම හෝඩුවාවක් ලැබුණේ නැහැ. මාසයක් ගත වුණා. මේ අතරේ රෝහලේ හිටපු රිමා හෙමින් සුවය ලබමින් හිටියේ. හැබැයි ඇගේ පවුලේ අය ඇයට එක ඇත්තක් වසන් කළා. ඒ තමයි තමන්ගේ ආදරණීය සැමියා සෞම්‍ය මිය ගිය බව. ඔවුන් හිතුවා රිමායිනේ දැඩි මානසික සහ ශාරීරික පීඩනයක නිසා මේ ආරංචිය දුන්නොත් ඇය මිය යයි කියලා. නමුත් සිද්ධිය වෙලා හරියටම දවස් 25කට පස්සේ රිමා හිටපු හොස්පිටල් කාමරයේ තිබුණු පරණ පත්තරයක් ඇගේ අතට අහම්බෙන් හම්බෙනවා. ඇයි ඒ පත්තරේ කියවද්දී ඇගේ ලෝකයම එක පාරට කඩාගෙන වැටුණා. පත්තරේ ගහලා තිබුණා තමන්ගේ සැමියා මීට දවස් 25කට කලින් බෝම්බ පිපිරීමෙන් මිය ගිය බව. රිමා පිස්සියක් වගේ කෑ ගහලා අඬන්න ගත්තා. මුළු රෝහල් කාමරයම ඇගේ මරලතෝනි හඬින් දෙදුරුම් කෑවා. ඇය තමන්ගේ පවුලේ අයගෙන් ඇහුවා ඇයි මට මේක හැංගුවේ? මාව මහ පොළොවට පස් වෙලා ගියා වගේ දැනෙනවා කියලා. දවස් 5ක විවාහ ජීවිතයකින් පස්සේ ඇය වැන්දපුවක් වුණා. මේ අහිංසක පවුලට වෙච්චි විනාශය සහ පොලිසිය අසාර්ථකත්වයේ දැකලා ඔඩිෂාවල මිනිස්සු මාර විදිහට කුපිත වුණා. මිනිස්සු පොලිසියට විරුද්ධව පාරට බැහැලා උද්ඝෝෂණය කරන්න ගත්තා. මේ ප්‍රශ්නයේ කෙලින්ම ගියේ ඔඩිෂා ප්‍රාන්තයේ ප්‍රධාන අමාත්‍ය වුණු නවීන් පට්නායික් ළඟට. මහජන විරෝධය දැඩි නිසා ප්‍රධාන අමාත්‍යවරයා වහාම නියෝගයක් නිකුත් කළා. හරියටම සිද්ධිය වෙලා මාසයක් පිරුණු තැන. ඒ කියන්නේ මාර්තු 23 වෙනිදා මේ නඩුව සාමාන්‍ය පොලිසියෙන් අයින් කරලා ප්‍රාන්තයේ ඉහළම විමර්ශන අංශය වුණු ක්‍රයිම් බ්‍රාන්ච් එකට පාර දුන්නා. ක්‍රයිම් බ්‍රාන්ච් එකේ ප්‍රධානියා වුණු අරුන් බෝත්‍රා කියන ඉතාම දක්ෂ සූක්ෂම නිලධාරියා මේ නඩුවේ නායකත්වයේ ගත්තා. ඔහු පරණ සැකකරුවන් ඔක්කොගෙන්ම ආයෙත් ප්‍රශ්න කළා. හැබැයි අලුත් තොරතුරක් ලැබුණේ නැහැ.
පස්සේ ඔවුන් රායිපූර්වල ස්කයිකින් කුරිය එක වටපිටාවේ තිබුණු වෙනත් කඩ සාප්පුවල සහ පාරවල් වල තිබුණු CCTV කැමරා 250කට වඩා වැඩි ප්‍රමාණයක දර්ශන එකතු කරගෙන රාත්‍රී දහවල් නොබලා පරීක්ෂණ කළා. කොරිය සේවකයින්ට ඒ දර්ශන පෙන්ඩුවා. හැබැයි කවුරුත් බෝම්බේ එවපු මිනිහව අඳුරගත්තේ නැහැ. ක්‍රයිම් බ්‍රාන්ච් එකත් බිත්තියටම හේතුවනා. ඔන්න ඔහොම ඉද්දි තමයි 2018 අප්‍රේල් 4 වෙනිදා බලන්ගීර් පොලිස් කාර්යාලයට ඉතාම අමුතු අද්භූත ලිපියක් ලැබෙන්නේ. ඒ ලිපියේ එවන්නාගේ නමක් හෝ ලිපිනයක් ලැබුණේ නැහැ. හැබැයි ඒ ලියුම ඇතුලේ ලියලා තිබුණු දේවල් දැකලා පොලිස් ප්‍රධානියාගේ ඇස් උඩ ඉන්ද වුණා. ඒ ලියුමේ ලියලා තිබුණා ඔයාලා ඔය මාධ්‍යවල කියන විදියට මේ බෝම්බේ එවල තියෙන්නේ RK ශර්මා නෙවෙයි. ඒක එව්වේ රායිපූර්වල ඉන්න SK සින්හා කියන කෙනෙක්. මේ මුළු ප්‍රොජෙක්ට් එකම සැලසුම් කළේ රායිපූර්වල ඉන්න පුද්ගලයින් 3 දෙනෙක් එකතු වෙලා. සෞම්‍ය කරපු වැරදි වැඩක් නිසා තමයි ඔහුට මේ දඩුවම ලැබුණේ. මේක පිටුපස ලොකු සල්ලි ගනුදෙනුවක් තියෙනවා. ඒ නිසා ඔයාලා අනවශ්‍ය විදිහට අහිංසක මිනිසුන්ව අල්ලලා ප්‍රශ්න කරලා ඔවුන්ට වද දෙන්න එපා කියලා. මේ ලියුම දැකපු ගමන් බලන්ගීර් පොලිසිය වහාම ඒක ක්‍රයිම් බ්‍රාන්ච් ප්‍රධානී අරුන් බෝත්‍රට යව්වා. අරුන් බෝත්‍රා මේ ලියුම නැවත නැවතත් කියව්වා. ඔහුගේ සූක්ෂම මොලයට එකපාරටම මාරම වැදගත් කරුණක් අහුණා. මතකද මමල කලින් කිව්වා මාධ්‍ය මගින් බෝම්බේ එවපු කෙනාගේ නම RK ශර්ම කියලා වැරදියට ප්‍රචාරය කරලා තිබුණා කියලා. පොලිසිය ඒ වැරද්ද නිවැරදි කළේ නැහැ. සැබෑ පෙට්ටියේ තිබුණේ SK සින්හා කියන නම බව දැනගෙන හිටියේ සැබෑ මිනිමරුවා සහ පොලිසිය විතරයි. හැබැයි මේ නිර්නාමික ලියුම එවපු පුද්ගලයා සැබෑ නම SK සින්හා බව ලියුමේ පැහැදිලිව ලියලා තිබුණා. අරුන් බෝත්‍රට 100%ක්ම විශ්වාස වුණා පොලිසිය මම්මුලා කරන්න සහ අහිංසක මිනිස්සුන්ගෙන් පරීක්ෂණය ඈත් කරන්න මේ ලියුම ලියලා තියෙන්නේ වෙන කවුරුත් නෙවෙයි මේ ඇත්තම මිනිමරුවමයි කියලා. මිනිමරුවා Tamanගේ බුද්ධිමත්කම පෙන්වන්න ගිහින් කරපු ඒ එකම එක වැරද්ද නිසා ඔහු පොලිසියේ උගුලට අහුණා. පොලිසිය වහාම මේ ලියුම ෆොරන්සික් ලැබ් එකට යවුවා. ඇඟිලි සලකුණු හොයන්න. හැබැයි ඒ ලියුම කිලෝමීටර් 250කට විතර තැපෑලෙන්නේදී ගොඩක් මිනිස්සු අල්ලලා තිබුණු නිසා පැහැදිලි ඇඟිලි සලකුණක් ගන්න බැරි වුණා. ඊට පස්සේ පොලිසිය තීරණය කළා මේ ලියුමේ තියෙන අත්තකුරු කාගේද කියලා හොයන්න. ඔවුන් මේ ලියුම අරගෙන කෙලින්ම ගියේ සෞම්‍යගේ මව වුණු සංයුක්තා සහු ළඟටයි. සංයුක්තා මේ ලියුම දිහා බලාගෙන ඉතාම කල්පනාවෙන් කියවන්න ගත්තා. එකපාරටම ඇගේ ඇස් නතර වුණා ලියුමේ තිබුණු එක වචන මාලාවක් ළඟ. ඒකේ තිබුණේ undertaking the project එක බාර ගැනීම කියන ඉංග්‍රීසි වචන ටිකයි. සංයුක්තා එක පාරටම කෑගහලා මෙහෙම කිව්වා. අනේස මේ වචන මාලාව මට මාරම හුරු පුරුදුයි. මම වැඩ කරන කොලේජ් එකේ ඉන්නවා ඉංග්‍රීසි ප්‍රොෆෙසර් කෙනෙක්. එයාගේ නම පුංජාලාල් මෙහෙර්. එයා කා එක්ක කතා කළත් මොන දේ කළත් හැමතිස්සෙම පාවිච්චි කරන්නේ ඔය undertaking the project කියන වචන ටිකයි. මේක එයාගේම අත්තකුරු වගේ. සංයුක්තාගේ මේ ප්‍රකාශයත් එක්ක ක්‍රයිම් බ්‍රාන්ච් එක මාරම කම්පනයට පත් වුණා. මොකද මේ පුංජාලාල් මෙහෙර් කියන ඉංග්‍රීසි මහාචාර්යවරයා ගැන කතාවේ මුල් කාලෙදී පොඩි සැකයක් මතු වෙලා තිබුණා. සංයුක්තා විදුහල්පතිනිය විදිහට පත් වෙලා එද්දී මේ පුංජාලාල් එක්ක ලොකු පොටු රණ්ඩුවක් තිබුණු බව පොලිසිය දැනගෙන හිටියා. හැබැයි සාමාන්‍යයෙන් පොලිසිය එදා හිතුවේ පිස්සුද විද්‍යාලයක විදුහල්පති පුටුවක් වෙනුවෙන් මෙච්චර දරුණු බෝම්බයක් හතලා පවුලක්ම විනාශ කරන්න මහාචාර්යවරයෙක් වගේ උගත් මිනිහෙක් ක්‍රියා කරයිද කියලා. ඔවුන් එදා ඔහුව අතඇරලා තිබුණා. හැබැයි මෙදා පාර ක්‍රයිම් බ්‍රාන්ච් එක ඔහුව ලේසියෙන් අතඇරියේ නැහැ. ඔවුන් වහාම ගිහින් පුංජාලාල් මෙහෙර්ව රහසිගතව අත්අඩංගුවට ගත්තා. ඔහුව විශේෂ විමර්ශන කාමරයකට අරන් ගිහින් ක්‍රයිම් බ්‍රාන්ච් ක්‍රමයට ඉතාමත් දැඩි ලෙස ප්‍රශ්න කරන්න පටන් ගත්තා. මුලින්ම තමන් ඔහුගේ උගත්කම සහ සමාජ තත්ත්වය පෙන්වලා බේරෙන්න හැදුවා. හැබැයි ක්‍රයිම් බ්‍රාන්ච් එක ඔහු ලියපු අද්භූත ලියුම සහ ඔහුගේ වෙනත් ලේඛනවල අත්තකුරු සසඳලා සාක්ෂි ඉස්සරහට දමද්දී පුංජාලාල්ගේ මුළු සිරුරම බයින් වෙවුලන්න ගත්තා. අන්තිමේදී දැඩි පීඩනය හමුවේ බිඳ වැටුණු ඒ සාහසික මහාචාර්යවරයා තමන් කරපුයේ මහා කාලකන්ණි අපරාධී මුල සිට අගට පොලිසිය ඉස්සරහා පාපොච්චාරණය කරන්න පටන් ගත්තා. ඔහු කියපු ඒ කතාව අහලා පොලිස් නිලධාරීන් පවා ඇඟ කිලිපොලා ගියා. කතාව මෙන්න මෙහෙමයි. 2009 අවුරුද්දේ ඉඳන් ජෝති විකාශ් විද්‍යාලයේ විදුහල්පති විදිහට වැඩ කළේ මේ පුංජාලාල් මෙහෙර්.
ඔහු ඒ පුටුවට ඒ බලයට මාරම ලෝභකමක් සහ පෙරේතකමක් දැක්වා. හැබැයි 2014 අවුරුද්දේදී සෞම්‍යගේ මව වුණු සංයුක්තා සහෝ ඒ විද්‍යාලයටම මාරුවීමක් ලබලා එනවා. සංයුක්ත කියන්නේ පුංජාලාල්ට වඩා සේවා කාලෙන් වගේම සුදුසුකම් වලින් ගොඩක් ජේෂ්ඨ කෙනෙක්. ඒ නිසා නීත්‍යානුකූලවම විදුහල්පති පුටුව හිමිවිය යුත්තේ ඇයටයි. පුංජාලාල් තමන්ගේ පුටුව දෙන්න මාර විදිහට අකමැති වුණ. ඔවුන් අතර අවුරුදු ගණනාවක් ලොකු ආරවුල් පැවතුන. අන්තිමේදී 2017 අවුරුද්දේ රජයේ නියෝග මත පුංජාලාල්ව විදුහල්පති පුටුවෙන් පහ කරලා සංයුක්තා සහුව විද්‍යාලයේ නව විදුහල්පතිනී විදියට පත් කරනු ලබනවා. පුංජාලාල්ට සාමාන්‍ය ගුරුවරයෙක් විදිහට සංයුක්තා යටතේ වැඩ කරන්න සිදු වුණා. මේකෙන් ඔහුගේ උද්දච්ච මානසිකත්වයට මාරම තදින් පහර වැතුණා. ඔහු සමාජයේ ඉස්සරහා ලැජ්ජාවට පත් වුණා කියලා හිතුවා. එදා ඉඳන් ඔහුගේ හිත ඇතුලේ සංයුක්තා සහ ඇගේ පවුල කෙරෙහි මාරම බිහිසුණු දැවන්ත වෛරයක් සහ පලිගැනීමේ චේතනාවක් හටගත්තා. ඔහු තීරණය කළා සංයුක්තාව නිකම්ම මරන්නේ නැහැ කියලා. මොකද ඇයව මැරුවොත් ඇය එකපාරින්ම බේරෙනවා. ඔහුට ඕනේ වුණා සංයුක්තා ජීවතුන් අතර ඉද්දිම ඇගේ මුළු පවුලම ඇගේ ඇස් ඉස්සරහම විනාශ කරලා ඇයව හැමදාම අපාදුක් විඳින තත්වයට පත් කරන්න. බලන්න උගත් මිනිහෙක්ගේ හිත ඇතුලේ තියෙන පෙරේතකම ඒවගේම ඊගෝකම ඔහුව කොච්චර තිරිසනෙක් කනාද කියලා. පුංජාලාල් මෙහෙර පොලිසියට කිව්වා ඔහු මේ අපරාධය සැලසුම් කළේ කාගෙවත් උදව්වක් නැතිව තනිවම කියලා. ඔහුට ඕනෙ වුණා කිසිම හෝඩුවාවක් ඉතිරි නොවන පර්ෆෙක්ට් මිනිමැරුමක් කරන්න. ඔහු තමන්ගේ ලැප්ටොප් එක පාවිච්චි කරලා අන්තර්ජාලය සහ YouTube හරහා බෝම්බ හදන වීඩියෝ ඉගෙන ගන්න පටන් ගත්තා. පොලිසි ඔහුගේ ලැප්ටොප් එක පරීක්ෂා කරද්දී බෝම්බ හදන විවිධ ක්‍රමවේදයන් 12ක් පිළිබඳව තොරතුරු වගේම වීඩියෝ හොයා ගත්තා. ඔහු කොලේජ් ඉන්ද්‍රීසි ප්‍රොෆෙසර් වුණත් ඔහු විද්‍යාලයේ රසායන විද්‍යා විද්‍යාගාරයට රහසින් ඇතුළු වෙලා බෝම්බ හදන්න අවශ්‍ය ප්‍රබල රසායනික ද්‍රව්‍ය සහ වෙඩි බෙහෙත් වර්ග හොරකම් කරලා තියෙනවා. අනෙක් ද්‍රව්‍ය ඔහු විද්‍යාලයේ නම පාවිච්චි කරලා ව්‍යාජ ලේඛන මගින් පිටතින් මිලදී ගත්තා. ඉන්පස්සේ ඔහු තමන්ගේම නිවසේ රහසිගත කාමරයක ඉඳගෙන ඉතාම ඉහළ තාක්ෂණයෙන් යුත් පෙට්ටිය අරිද්දීම පත්තු වෙන පාර්සල් බෝම්බේ නිර්මාණය කළ. බෝම්බය හදලා ඉතිරිවුණු වෙඩිබෙහෙත් කොටස් ඔහු වත්තක වල දැම්මා. දැන් ඔහු බලාගෙන හිටි සුදුසුම වෙලා වෙනකන්. ඔය අතරේ තමයි සංයුක්තා සහෝ ඉතාම සතුටින් තමන්ගේ පුතා සෞම්‍යගේ විවාහ මංගල්‍යයේ ආරාධනා පත්‍රය ගෙනත් පුංජාලාල්ට දෙන්නේ. පුංජාලාල් ඒ ආරාධන පත්‍රය අතට අරන් හිතින් හිනා වුණා. ඔහු තීරණය කළා සෞම්‍යගේ වෙඩින් ගිෆ්ට් එක විදියට මේ මාරාන්තික බෝම්බය යවන්න. පෙබරවාරි 15 වෙනිදා ඔහු තමන්ගේ සැලසුම ක්‍රියාත්මක කළා. එදා ඔහු තමන්ගේ ජංගම දුරකථනයේ ගෙදරම දාලා ආවා. මොකද පොලිසියට තමන්ගේ ෆෝන් ලොකේෂන් එක ට්‍රැක් කරගන්න බැරි වෙන්න. ඔහු වෙනද වගේම කොලේජ් එකට ගිහින් උදේ පන්ති ටික කළා. දවල් වෙද්දි කාටවත් නොදැනෙන්න වහාම දුම්රිය ස්ථානයට ගියා. ඔහු රායපූර් බලා යන දුම්රියට නැගේ ටිකට් එකක්වත් ගන්නේ නැතුවමයි. මොකද ටිකට් එකක් ගත්තොත් තමන්ගේ නම රෙකෝඩ් වෙන නිසා. රායිපූර් දුම්රිය ස්ථානයට බැස්සට පස්සේ දුම්රිය ස්ථානයේ තිබුණු CCTV කැමරාවලට තමන්ගේ මොහොන අහුවෙන්න නොදී ඔහු මෆ්ල එකකින් සහ රෙදි කඩකින් මුළු මොහොනම වසා ගත්තා. ඉන් පස්සේ ඔහු සාමාන්‍ය ඔටෝරික්ෂෝ එකක් අරගෙන කෙලින්ම ගියේ ස්කයිකින් කොරිය ඔෆිස් එකටයි. ඔහු වටපිට බලද්දි දැක්ක එතන කැමරා නැහැ කියලා. ඔහු වහාම මොහොනේ තිබුණු රෙදි කඩ අයින් කරලා ඔෆිස් එකට ඇතුළු වුණා. ඔහු පාර්සලේ එතන සිටි සේවකයාට බාර දුන්නා. සේවකයා ඇහුවා මේ පෙට්ටියේ තියෙන මොනවද කියලා. පුංජාලාල් ඉතාම සංසුන්ව hina වෙලා කිව්වා මේකේ තියෙන්නේ මගේ යාළුවෙක්ගේ වෙඩින් එකට යවන පැණි රස කෑම කියලා. සේවකයා ඔහු සැබෑ මහාචාර්යවරයෙක් වගේ වැදගත් පෙනුමකින් හිටපු නිසා කිසිම සැකයක් කළේ නැහැ. ඔවුන් එවන්නාගේ නම SK සින්හා විදියට ව්‍යාජව සටහන් කරගෙන පාර්සලේ බාරගත්තා. පාර්සලේ බාර දුන්න ගමන් පුංජාලාල් වහාම ඊළඟ ට්‍රේන් එකෙන්ම ආපහු තමන්ගේ ගමට ආවා. පහුවදා ඔහු කිසිම දෙයක් නොදන්නා ගානට අයත් කොලේජ් එකට ගිහින් උගන්වන්න ගත්තා. ඒ මදිවට ඔහු සෞම්‍යගේ මංගල උත්සවයටත් සහභාගී වෙලා සෞම්‍යයටයි රිමාටයි හදවතින්ම සුබ පතලා. ඔයාලට දිගු පවුල් ජීවිතයක් ලැබෙන්න ඕනි කියලා ආශිර්වාදත් කරලාවා. හිතන්න මෙච්චර නින්දිත අමානුෂික රංගනයක් රඟපාන්න මනුස්සෙක්ට පුළුවන්ද කියලා.
සෞම්‍ය මියගයාට පස්සේ පුංජාලාල් සෞම්‍යගේ අවමංගල්ල උත්සවයටත් සහභාගී වෙලා මාව සංයුක්තා ළඟට වී අඩමින් ඇව සනසන්නත් උත්සාහ කළ තිබුණ. හැබැයි අන්තිමේදී ඔහු පොලිසිය නොමග යවන්න තමන්ගේම අතින් ලියලා එවපු අර අත්භූත ලියවම නිසා ඔහු සදහටම කොටු වුණ. පොලිසිය පුංජාලාල්ගේ ගෙදර පරීක්ෂා කරද්දි. ඔහු බෝම්බය කුරිය කරද්දි කුරිය ඔෆිස් එකින් ලැබුණු සැබෑ රෙසිට් පත පවා ඔහුගේ රහස් ලාච්චෝක තිබි හොයාගත්තා. 2018 අප්‍රේල් 24 වෙනිදා පුංජාලාල් මෙහෙර්ගේ සම්පූර්ණ පාපොච්චාරණය සහ සියලුම අධිකරණ වෛද්‍ය සාක්ෂි එකතු කරලා ඔඩිෂා ක්‍රයිම් බ්‍රාංචික විසින් ඔහුට විරුද්ධව උසාවියේ දැවන්ත චෝදනාපත්‍රයක් ගොනු කරනු ලැබවා. ඔහුව කිසිම ඇපයක් නොමැතිව කෙලින්ම සිරගත කළ. දැනටත් ඔහු ඉන්න හිරගෙතර යකඩ කූරු පිටුපස තමන් කරපු මහා පාපකර්මයට දඩුවම් විඳිපි. මේ අතරේ රෝහලේ හිටපු අහිංසක රිමා මාරම කට්ටක් කාල මාස ගණනාවකට පස්සේ ශාරීරිකව සුවය ලැබවා. හැබැයි ඇගේ හිත ඇතුළෙ තිබුණු තුවාල කවදාවත් සුව වුණේ නැහැ. මෑතකදී කරපු මාධ්‍ය සාකච්ඡාවකදී රිමා මාරම සංවේදී ප්‍රකාශයක් කළා. ඇය කිව්වා සෞම්‍ය කියන්නේ මගේ ජීවිතයේ පළමුවෙනි වගේම අවසාන ආදරයයි. මම කවදාවත් වෙන කෙනෙක්ව කසාද බඳින්නේ නැහැ කියලා. ඇය අදටත් ජීවත් වෙන්නේ සෞම්‍යගේ මහලු දෙමාපියන් වුණු රවීන්ද්‍ර සහ සංයුක්තා එක්ක ඔවුන්ගේම දුවක් වගේ. ඇය රජයෙන් සහ උසාවියෙන් ඉල්ලන්නේ එකම එකතයයි. ඒ තමයි තමන්ගේ මුළු ජීවිතයම දවස් 5න් අලු කරලදාපු ඒ තිරිසන් මිනිමරුව වුණු පුංජාලාල් මෙහෙට මරණ දණ්ඩනයම ලබා දෙන්න කියන එකයි. උගත්කම කියන්නේ මිනිසෙක්ගේ බාහිර පෙනුම විතරක් මිසක් ඔහුගේ ආත්මයේ ගුණකරුක භාවය නෙවෙයි කියලා මේ කතාවෙන් අපිට පැහැදිලි වෙනවා. විශ්වවිද්‍යාලයක මහාචාර්ය කුණු පුංජාලාල් තමන්ගේ තණ්හාව සහ වෛරය නිසා මුළු පවුලක්ම විනාශ කළා. මේක ඉන්දියානු අපරාධ ඉතිහාසයේ ලියවුණු බිහිසුණුම වගේම සූක්ෂමම අපරාධ කතාවක්. මේ ගැන ඔබ හිතන දේ පහලින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝව හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාලා අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් අදට මම සමුගන්නවා. ඔබට සුබ දවසක් ආයුෂ බොහෝ වේවා.